කොහේ ඉඳන් කුහූ කියනවද? කුඩ භෝග මල භෝග ගැන අවබෝධය තියෙන්න ඕනේ. කියන්නේ සංස්කෘතියත් එක්ක මටත් තේරෙනවා මේක. අනිවාර්යයෙන්ම අනිවාර්යයෙන්ම. හරි. එහෙනම් වැඩේ පටන් ගන්නයි තියෙන්නේ. හරි. නේද? ඔන්න එහෙනම් නම් කරා මේක දිය, මේක ගොඩ, මේක මඩ. දිය, ගොඩ, මඩ. මඩ, ගොඩ, දිය. ගොඩ මඩ දිය. දිය, දිය, ගොඩ, මඩ, මඩ, ගොඩ, දිය. දිය ගොඩ. ඔව්, අන්න ටීචර්ලගේ මොලේ කුරුප්පන් වේගෙන යන්නේ දරුවෝ ඔක්කොම බලාගෙන ඉන්නවා. ඕකට හොඳ වචනයක් කියනවා ඉංග්‍රීසියෙන්. ඔව්. මඤ්ඤං කරනවා කියලා. මඤ්ඤං කරනවා. හරි. අන්න ටීචර්ලගේ මොලේ මඤ්ඤං කරා දිය, ගොඩ, මඩ. තනි කකුලෙන් පනින්න ඕනි. හරි. හරි. ඊට පස්සේ සර් අවසාන කියන තැන දිය ගොඩ මඩ තුනෙන් එකක් කියනවා. ඒ කියන එකේ නතර වෙලා ඉන්න ඕනේ. නතර වෙන්න ඕනේ. අනිත් පැනගෙන යනකොට තනි කකුලේ නම් ඔව් රවුම වටේ මේ මැද්දේ පනින්න බෑ. මොකද මේ මැද්ද කෑලි තුනේ පයින් දෙනවා වාසිය නෑ ගන්නවා. නෑ එළිය යන්න බෑ. නෑ නෑ රවුම ඇතුලේ එන්න රවුම ඇතුලට. හරි ටීචර්ස්ලානේ. හරි රවුම පුරාම එන්න. දිය මේ හැමදැනටම එන්න හැමදැනටම එන්න. දිය මේක ගොඩ දිය ගොඩ මඩ. හරි. නෑ නෑ නෑ. ගොඩ දිය මඩ. හරි. ඔන්න පනින්න හරි. ඔන්න හරි. ඔන්න තනි කකුලෙන් පනින්න පටන් ගත්තා. අර රවුමට පනින්න. දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය ගොඩ පනින්න දිය ගොඩ මඩ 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 ගොඩ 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 දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය ගොඩ මඩ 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 ගොඩ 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 දිය ගොඩ මඩ ගොඩ. ඔව් ඒ පරක් වෙන්න බෑ. ඔව් පරක් වෙච්ච අය ඔක්කොම යන්න සාධාරණ විදියට. මං මොකද්ද කිව්වේ? මේ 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 පළවෙනි එක මේ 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 පළවෙනි අවස්ථාව පළවෙනි අවස්ථාව ඒ ළමයිට දුන්නා නම් ටීචර්ස්ලා නම් එකපාරට පැහැදිලිව පැහැදිලි. ආ දැනුයි පේන්නේ අනේ මං ඔව්. ඔන්න මේ ලොකු ටීචර් ඉන්නවද ළඟ පාත? ලොකු ටීචර් හොඳට බලාගෙන ඉන්න. ඊළඟ වාරේ. අන්න ඥාන ඥාන විමර්ශනයක් කරන්න. හරි. රවුම පුරා විසිරෙන්න. මේ සර් පුරාණ පැනපු අයත් ඉන්නවා කකුල හරි. හරි. ඔන්න මං දැන් ආයෙ වෙනස් කරනවා. ඒ කියන්නේ ආප්ප කාපු අය ඉන්නවා. ඔව් වෙනස් කරනවා. එහා පැත්තේ මේක දිය, මේක ගොඩ, මේක මඩ. මේක දිය, ගොඩ, මඩ. ගොඩ, මඩ, දිය. හරි. ගොඩ, මඩ, දිය. හරි. දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය ගොඩ මඩ රවුම පුරාම යන්න දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය නවතින්න ඕනේ දිය ගොඩ මඩ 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 දිය. ඔව්. ඔව් ඔව්. අයින් වෙන්න පරක් වෙලාවේ පරක් වෙලාවේ ටීචර් අයින් වෙන්න ඒ ටීචර්ලා දෙන්නත් අයින් වෙන්න මේගොල්ලෝ කාන්දා මගේ ඇවිල්ලා. හරි. ඔන්න අය වෙනස් කරනවා. දැන් වටේ ඉන්න අය බලන්න. දිය දිය ගොඩ මඩ. මඩ ගොඩ දිය. මඩ ගොඩ දිය. අර රවුම පුරා පයින්. දිය ගොඩ මඩ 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 ගොඩ. ඔව් ඔව් නෑ දෙන්න. එළියට මේ එකක් කියන්නේ මෙයා හොයාගන්න බැරුව. එයා කකුල් තුනක් කියනවා මේක. මෙතන ටැප් ඩාන්ස් එහෙම බෑ. එහෙම බෑ. මේ මේකේ බ්‍රේක් ඩාන්ස් බෑ. හරි. ඔන්න දැන් ආයෙ මම වෙනස් කරනවා. මේක දිය, මේක ගොඩ, මේක මඩ. දිය, ගොඩ, මඩ. මඩ, ගොඩ, දිය. නෑ මඩ, ගොඩ, දිය. දිය, ගොඩ, මඩ. හරි. දිය, ගොඩ, මඩ, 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 ගොඩ, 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 දිය, ගොඩ, මඩ, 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 දිය. දිය. ඔව් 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 ඔව්. මෙන්න දියේ දියේ ඉන්නවා තුන් දෙනෙක් ඉන්නවා. අනික සියලු දෙනාම යන්න ඉවතට. මේ ඔන්න තෑගි තුනක් මේ මේ ලොකු ටීචර් කියන්නේ නිකන් ඈ කොහොම හරි මේ දියේ හිටියේ මේ මඩේ ඉඳලා අනික අපේ මෙහෙ. කොහොම පැනලා තමයි. මේක මේකේ තියෙන ක්ෂණික මතකේ හරි ඉක්මනට අමතක වෙනවා. හරි. දැන් ඔන්න මං ආයෙ වෙනස් කරනවා. මේක දිය, මේක ගොඩ, මේක මඩ. මඩ ගොඩ දිය. දිය ගොඩ මඩ. මඩ ගොඩ දිය. මඩ ගොඩ දිය. දිය ගොඩ මඩ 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 ගොඩ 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 දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය ගොඩ මඩ දිය ගොඩ මඩ ගොඩ. අන්තිමට ආපු ටීචර් කවුද? ආ එයා තුන්වෙනියා. ළඟ ලියාගන්න තුන්වෙනියා ඔන්න ඒ ආ ඔන්න දෙන්නෙක් ඉතුරු වුණා. දැන් අර සම්මාන එහෙම හම්බ වුණේ. දෙන්න. හොඳයි හොඳයි හොඳයි.